වහන්සේගේ ලේවිලින් පවිත්‍ර කෙරේවා. ඔළුම නිදහස් කෙරේවා. කුරුසි පූජාව කරුණ කොටගෙන අප නිදහස් කෙරේවා. ජේසුස් වහන්සේගේ නාමයෙන්. කුරුසියේදී දිවි පිදුවා මංගල වන්නට ලී දහරා ගලා ගියා මා මුදවන්නට කුරුසියේදී දිවි පිදුවා මංගල වන්නට ලී දහරා ගලා ගියා මා මුදවන්නට මං ආදරේ ජේසු මං ආදරේ ජේසු මං ආදරේ ජේසු මං ආදරේ ජේසු තේසි දොරවනේ මානිසයි දෙපාසි දොරවනේ මානිසයි තේසි දොරවනේ මානිසයි දෙපාසි දොරවනේ මානිසයි මාගල මාගත්තා මගේ ජේසු මාගල මාගත්තා මාමුද මාගත්තා මගේ ජේසු මාමුද මාගත්තා මං ආදරේ ජේසු මං ආදරේ ජේසු මං ආදරේ ජේසු මං ආදරේ ජේසු සිනස සිදොරවනේ මානිසයි ලය සිදොරවනේ මානිසයි සිනස සිදොරවනේ මානිසයි එලය සිදොරවනේ මානිසයි මාගල මාගත්තා මගේ ජේසු මාගල මාගත්තා මාමුද මාගත්තා මගේ ජේසු මාමුද මාගත්තා මං ආදරේ ජේසු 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 අනේ ස්වාමීන් වහන්සේ හලෙලූයා වහන්සේට නමස්කාර වේවා. ඔබ වහන්සේගේ කුරුසිය පූජාවම කරුණ කොටගෙන මගේ දෙවියන් වහන්සේ අප සෝදනසේකෝ
ඔබ පවිත්‍ර කරන සේක්වා ස්වාමිනේ අපට කමා කෙරේවා අපට කරුණා කෙරේවා ස්වාමිනේ ඔබ වහන්සේගේ ශුදුලේ වලින් පවිත්‍ර කරමින් අපට කරුණා කෙරේවා ස්වාමිනේ ඔබයි ජීවමාන දෙවියන් වහන්සේ ඔබයි අපේ රජුන් වහන්සේ සියල්ලට වඩා උසස් වූ සියල්ලට වඩා උතුම් මගේම දෙවියන් වහන්සේට නමස්කාර වේවා අපේ මෙවුන් කරුණාන් වහන්සේට නමස්කාර වේවා අපට කමා කොට අපට කරුණා කොට අපොසලාගත උදරාගත මගේ ස්වාමිනේ ඔබට නමස්කාර වේවා මහිමේ අධිපතියන් වහන්සේට නමස්කාර වේවා මුල්ම තේජස් අධිපතියන් වහන්සේට නමස්කාර වේවා සියල්ලට වඩා උසස් වූ සියල්ලට වඩා උතුම් මගේම ස්වාමිනේ ඔබට නමස්කාර වේවා සියල්ල ඔබ වහන්සේටමයි සියල්ල ඔබ වහන්සේ කරුණාකට කරන නමස්කාර වේවා හලෙලූයා පුදුම හාස්කම් කරන මගේ දෙවියන් වහන්සේ වලාතු වික්‍රමානිතු දේ අපේ ජීවිතවල කරන දෙවියන් නමයි ස්වාමිනේ එදාට අදට ස්වාමීන් වහන්සේ සදා කාලයටත් එකලෙස සිටින්නා වූ අපේ ජීවමාන රජුන් වහන්සේපයි ඔබ නමස්කාර වේවා හලෙලූයා
නමස්කාර වේවා. මුළු මහිම වහන්සේට ස්වාමිනේ මුල්ම ගෞරව ප්‍රශංසාව ඔබට පමණක්මයි. අප නිසාම අප උදෙසාම සියල්ලෙන් පූජා වුණා මගේ දෙවියන් වහන්සේ ඔබට මහිමේ වේවා. උතුම් මගේ දෙවියන් වහන්සේ ඔබට නමස්කාර වේවා. උත්කෘෂ්ඨ අලංකාරය මගේ රජුන් වහන්සේ සියලු මහිමේ ගෞරවය ඔබ වහන්සේටමයි. ඔබ වහන්සේ නිසාමයි ඔබ වහන්සේ දෙසාමයි ඔබ වහන්සේටමයි ඔබ වහන්සේ වෙනුවෙන්මයි. හාලෙලූයා. ස්වාමිනේ ස්තුති වේවා ස්වාමිනේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසාම වේවා ස්වාමිනේ ඔබට මහිමේ වේවා මහිමේ වේවා මහිමේ වේවා. අද දවසේ අපි 1 කොරින්ති පොත ආරම්භය සමග අපි ස්වාමීන් වහන්සේට මේ මුලම වචනේ බාර කරමු. මේ මුලම අධ්‍යයන කාලය බාර කරමු. අපි කියමු සිස්ටර් ප්‍රියංකට ඒ උදෙසා යාඥා කරන්න කියලා අපි ඇයත් සමග එක්සිත් වෙමු. වහන්සේගේ වචනය හදාරන්න යන ප්‍රමාණ සාහිත්‍ය මෙන්න ස්වාමීන් වහන්සේ නාවේ දේවදාසෝ වහන්සේගේ දැසට බාර කරනවා ස්වාමීන් වහන්සේ. ඥානයේ තුලින් ඔබ වහන්සේ කතා කරන්න යන නිසා ඔබට අනේක වාරයක් මම ස්තුතිවන්ත වෙනවා ස්වාමීන්. ඥානයේ දිවතොල් සියල්ල ඔබ වහන්සේගේ ලේන් සෝදා පවිත්‍ර කරමින් ඔබ වහන්සේම ස්වාමීන් වචනය ඒකේ ස්වාමීන් නිදහස් කරන්න යන නිසා ස්තුති වෙනවා. සුද්ධාත්මය වහන්සේ ස්තුති කියනවා ස්වාමීන් වහන්සේ. යානි මේ සියල්ලම ස්වාමීන් වහන්සේ ඇයි ඔබ වහන්සේම පාවිච්චි කරමින් ඔබම ඇතුළේ කතා කරන්න කියලා යාඥා කරනවා. ඒකට උපකාර කරන්න මෙසිය කාර්යකම් කරන්න යාඥා කරනවා. ස්වාමීන් වහන්සේ වහන්සේගේ වචනය ස්වාමීන් හරියාකාර වාසා දැනගන්නට ස්වාමීන් වහන්සේ අපේ ආර්ථික කටයුතු කරමින් ස්වාමීන් ආසා හදවතින් දැන්පත් කරගන්න ස්වාමීන් වහන්සේ මේ ස්වාමීන් අපිට ඉගෙන ගන්නට ඔබ වහන්සේ අපිට ආශිර්වාද කරන්න. ඒට අවශ්‍ය මුල්ම ප්‍රඥාව ඥානීය ස්වර්ගීයම වහන්සේ තුළ තබන්න කියලා යාඥා කරනවා. මේ වචනයට විරුද්ධව ක්‍රියා අපරාධී පාලය නාසර යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ශාප කරනවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීන් ස්වාමීන් සභාව තුළ ඥානීය අන්තර්ජාලයේ නායකද ස්වාමීන් වහන්සේගේ මුල්ම ආශිර්වාදය රැකවරණේ ස්වාමීන් සම්පන්න යාඥා කරමින් සියලු දේව ස්වාමීන් වහන්සේ කරගන්න සුද්ධාත්මිය වහන්සේ මෙච්චර කාර්යයක් කරන්න මඟ පෙන්වන්න කියලා යාඥා කරන්නේ අසරේ වහන්සේගේ නාමයෙන්. Amen. Amen. Hallelujah. ස්වාමී ස්තුති වේවා ප්‍රශංසා වේවා. හොඳයි අපි එහෙනම් කොරින්ති පොතට 1 කොරින්ති පොතට පෙරලා ගනිමු. 1 කොරින්ති පොත කවුද ලියන්නේ? පාවුල් තුමා. හොඳයි. අපි 1 කොරින්ති පොතට යනකොට දැන් 1 කොරින්ති පොත ලියපු ගැන කතා කරද්දී 1 කොරින්ති පොත පාවුල් තුමා ලියන්නේ මොන සභාවටද? කොරින්ති සභාවට. හොඳයි. අපි කොරින්ති සභාව ගැන චුට්ටක් ඉගෙන ගන්න යනවා. අපි ඒකට යමු ක්‍රියා 18ට. ක්‍රියා 18 දී තමයි ක්‍රියා 18. නෑ ඉස්සෙල්ලා කොරින්ති පොතට යන්න ඉස්සෙල්ලා කොරින්ති සභාව පිහිටුවේ කොයි ආකාරයෙන්ද කියලා අපි බලන්න යමු. ඔන්න කොරින්තියේ මෙහෙය ක්‍රියා 18 මෙයින් පසු පවුල් අතීනසයෙන් පිටත්ව කොරින්තියට ආවේය. ක්ලෞදියස් සියලු යුදෙව්වරුන්ට රෝමේ නහක් හොයන්ට අනකර තිබුණ බැවින් ඉතාලියෙන් අලුතගෙන ආවා වූ පන්තසි උපන් මිනිසෙකු අකිලා නම් එක්තරා යුදෙව්වෙක් ප්‍රිස්කිලා නම් ඔහුගේ භාර්යාව සමග පවුල්ට සම්බවී ඔහු ඔවුන් වෙතට ගොස් දෙගොල්ලම එම කර්මාන්තය කරන්නෝ බැවින් ඔවුන් සමග නැවතී සිට වැඩ කළේය. ඔවුන්ගේ කර්මාන්තය කූඩාරම් සෑදීමය. සද්ද ගොඩක් එනවා. කොහෙද වැඩ කරන ගමන් කවුරු හරි කතා කරනවද?
වැඩ කරන ගමන් අහගෙන ඉන්නවා නම් මේ මයික් එක ඔෆ් කරන්න ප්ලීස්. නේ. දැන් පවුල් කොහෙන්ද දෙන්නේ? පවුල් අතීනසේ ඉඳන් කොරින්තියට එනවා. කොරින්තියේදී කවද හම්බෙන්නේ? කොරින්තියේදී කවද හම්බෙන්නේ? ඔන්න ඔය දෙන්න හොඳ ප්‍රසිද්ධ දෙන්නෙක් නේ. කපල් එක. ප්‍රිස්කිලයි අකීලයි. අකීලයි ප්‍රිස්කිලයි. එතකොට දැන් මේ අකීලයි ප්‍රිස්කිලයි මේ දෙන්න ගොඩක් පවුල්තුමත් එක්ක එකතු වෙලා සේවය කරපු දෙන්නෙක්. එතකොට ප්‍රිස්කිලා ඇවිල්ලා පවුල්තුමා හුඟක් දේව සේවය සඳහා සූදානම් කරපු දේව සේවිකාවක්. දෙගොල්ලොම එම කර්මාන්තය කරාලු. මොකද මේ කර්මාන්තය? කූඩාරම් හැදුව එක. එතකොට පවුල්තුමාගෙත් මොකද බිස්නස් එක වෙලා තිබ්බේ? මොකද ව්‍යාපාරය වෙලා තිබුණේ? කර්මාන්තය වෙලා තිබුණේ? කූඩාරම් සෑදීම. එතකොට අකිලාගේ ප්‍රිස්කිලාගෙත් කර්මාන්තයව තිබුණේ කූඩාරම් සෑදීම. හොඳයි. ඔහු සියලු සබත් දවස්වල සිනගෝයෙහිදී තර්ක කර යුදෙව්වරුන්ද ග්‍රීක්වරුන්ද ඇදහිල්ලට පමුණවා ගන්නට උත්සාහ කළේය. නමුත් සීලස්ද තිමොතියස්ද මකිදෝනියන් ආකල යේසුස් වහන්සේ ක්‍රිස්තුස්මයි පවුල් යුදෙව්වරුන්ට සාක්ෂි දෙමින් වචනේ දේශනා කිරීමේ වැඩේම යෙදී සිටියේය. පවුල්තුමා කොතනින්ද පටන් ගත්තේ? කාගෙන්ද පටන් ගත්තේ? සිස්ටර් ඩියානා කෝල් කරනවා. සාලි චුට්ටක් බලන්න මේ කෝල් කරන්න එපා කියන මම මේකෙන්. හොඳයි. පවුල්තුමා පටන් ගත්තෙම සිනගෝගෙන්. පවුල්තුමා සිනගෝගේ ඉඳගෙනම යුදෙව්වරුන්ට කොහොමද වැඩේ? ඔයා පොඩ්ඩක් අරවගන්න. right. හරිද? okay. පවුල්තුමා සිනගෝගේ නම් සිනගෝගේ කියන්නේ මොකද්ද? මොකද්ද සිනගෝගයක් කියන්නේ? කාගේද? දේවගෘහයක්. කාගේ දේවගෘහයද? යුදෙව්වරුන්ගේ දේවගෘහය. හොඳේ. යුදෙව්වරුන්ගේ දේවගෘහයට ගිහිල්ලාම පවුල්තුමා යුදෙව්වරුන්ට දේශනා කරනවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඇත්තයි කියලා. කොහොමද නිර්භීතකම නේ? අපිට පුළුවන්ද පන්සලකට ගිහිල්ලා පන්සලේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඇත්තයි කියලා ගිහින් දේශනා කරන්න? පුළුවන්? ගහලා එළවයි. ආමේන්. එහෙතුන් විරුද්ධව සිට අපහාස කළ කල්හි ඔහු තමාගේ වස්ත්‍ර ගසා දමා ඔවුන්ට කතා කොට නුඹලාගේ ලේ නුඹලාගේම හිස් පිට වේවා මම නිදොස් වෙමි මෙතෙන් පටන් අන්‍ය ජාතීන් ළඟට යමි කීවේය. ආමේන්. හලෙලූයා. යුදෙව්වරු මොකද කරේ? පවුල්තුමාව අපහාස කරා. පවුල්තුමාට විරුද්ධව ඉඳලා අපහාස කරපු ගමන් පවුල්තුමා මොකද කරේ? තමන්ගේ වස්ත්‍ර වලින් දූවිලි ගසා දාලා ජේසුස් වහන්සේ කිව්වනේ යම් තැනකට නුඹ ගිහිල්ලා යම් නිවසකට නුඹ ගිහිල්ලා නුඹ පිළිගන්නේ නැත්තම් නුඹ නේද දූවිලි ගසා දමලා එන්න කියලා. ඒ වගේම පවුල්තුමා දූවිලි ගසා දමලා එනවා කියනවා මොකද්ද? එන ගමන් කියනවා මෙන්න නුඹලා මේ ජේසුස් වහන්සේ පිළි නොගන්න එක. නුඹලාට මම ජේසුස් වහන්සේ ගැන කිව්වා. නුඹලා දැන් ජේසුස් වහන්සේව පිළි නොගන්න එක දැන් මට ප්‍රශ්නයක් නෙමෙයි. ඒක දැන් නුඹලාගේ ප්‍රශ්නේ. හලෙලූයා. ඒ නිසා මගේ වගකීමෙන් මම නිදහස්. මං ආවේ ඔබ නුඹලාට සුභාරංචිය දේශනා කරන්න. නුඹලා සුභාරංචිය පිළිගන්නේ නැහැ. නමුත් මම මගේ වගකීමෙන් නිදහස්. දැන් නුඹලා පිළිගත්තේ නැතුණු නුඹලාගේ අතේ තමයි ලේ තිබෙන්නේ. මගේ අතේ නෙවෙයි. කියලා උන්වහන්සේ කියන මෙතෙන් පටන් කොතෙන් පටන්ද? මෙතෙන් පටන් මම කාටද දේශනා කරන්න යන්නේ? අන්‍ය ජාතිකයන්ට. මේ වෙනකොට පවුල්තුමා කියන්නේ සුභාරංචිය දේශනා කර හිටියේ කාටද? යුදෙව්වරුන්ට. දැන් පොඩ්ඩක් අපි ආපහු මතක් කරලා කියන්නේ පවුල්තුමාව ජේසුස් වහන්සේ කැඳෙව්වේ
කාට සුභාරංචිය දේශනා කරන්නද? අන්‍ය ජාති පළමුව යුදෙව්වරුන්ට, දෙවනුව අන්‍ය ජාතිකයන්ට, තුන්වෙනුව යකෝ ඉද්ද ජාති ටික ඉවරයි. එහෙමද? තුන්වෙනුව කවුද? තුන්වෙනුව චුට්ටක් ආපහු යන්නේ නම් මතක් කරගන්න. ආමේන්. ක්‍රියා 9:15 පෞල්තුමාගේ කැඳවීම මොන ජාතීන්ට දේශනා කරන්නද? ක්‍රියා 9:15 යන්න මක් නිසාද ඔහුමාගේ නාමය අන්‍ය ජාතීන්ද රජුන්ද ඊශ්‍රායල් පුත්‍රයන් ඉදිරියට ගෙන යන්ට මා විසින් තෝරා ගන්නා ලද භාජනයක්ය. එතකොට යුදෙව්වරුන්ටත් අන්‍ය ජාතිකයන්ටත් ඒ වගේම අය කාටද? රජවරුන්ටත්. ඊශ්‍රායල් පුත්‍රයන් කියන්නේ යුදෙව්වරුන්ට. ආමේන්. ඊශ්‍රායල් පුත්‍රයෝ කියන්නේ යුදෙව්වරුන්ට. ඒතකොට ඊශ්‍රායල් පුත්‍රයන්ට, යුදෙව්වරුන්ට, ඒ වගේම අන්‍ය ජාතිකයන්ට, ඒ වගේම රජවරුන්ට. ඉතින් දැන් මෙතනින් කියනවා මම මේ පමණ කලක් මම යුදෙව්වරුන්ට සුභාරංචිය දේශනා කරා. නමුත් මම දැන් අතාරිනවා. මම දැන් යනවා අන්‍ය ජාතිකයන් ගාවට කියලා මේ පෞල්තුමා දුවිලි ගසා දමලා යනවා. ඔහු එතනින් අහක්ව ගොස් දෙවියන් වහන්සේ නමස්කාර කළා. වූ තීතස් යුස්තස් නම් මිනිසෙකුගේ ගෙදරට ගියේ. ඔහුගේ ගේ සිනගෝගයට යාව තිබුණේය. සිනගෝගේ මුලාදෑනියා වූ ක්‍රිස්පස් තමාගේ ගෙයි වැසි සියල්ලන් සමග ස්වාමීන් වහන්සේ කෙරෙහි අදහාගත්තේ. කොරින්තිවරුන්ගෙන් බොහෝ දෙනෙක් දසා අදහාගෙන බෞතිස්ම කරනු ලැබුවෝය. ආමේන්. මොකද උනේ? සිනගෝගේ මුලාදෑනියා පවා ඒ සිනගෝගේ කරගෙන ගියපු කෙනා පවා මොකද උනේ? ඔහුත් ජේසුස් වහන්සේ ගැන අදහගත්තා. කොරින්තිය බොහෝ සෙනග අදහගත්තා. මේ ඔක්කොමලම මේ ක්‍රිස්පස් කියන කෙනයි නේද? ක්‍රිස්පස් කියන කෙනයි මේ කොරින්තිය සිනගෝගේ මුලාදෑනියයි. කොරින්තිය ගොඩක් අයවත් පෞල්තුමා බෞතිස්ම කරනු ලැබුවා. ස්වාමීන් වහන්සේ රාත්‍රියේහි දර්ශනයකින් පවුලට කතා කොට නුඹ බය නොවී නිශ්ශබ්දව නොසිට කතා කරන්න. මක් නිසාද මම නුඹ සමග සිටිමි. කිසිවෙක් නුඹට අනතුරු කරන ලෙස නුඹට විරුද්ධව නොඑන්නේය. මට මේ නුවර බොහෝ සෙනග සිටිති කීසේක. ඔහු දෙවියන් වහන්සේගේ වචනය ඔවුන් අතර උගන්වමින් එක් අවුරුදු සමසක් එහි වාසය කළේය. ආමේන්. මෙහෙදි තමා දෙවේ ජේසුස් වහන්සේ පෞල්තුමාට ප්‍රකාශලා කියනවා මොකක්ද? බය නැතුව නිශ්ශබ්දව නොසිට කතා කරපන්න. කොරින්තියේ ගොඩාක් සෙනග මට ඉන්නවා. ආමේන්. ගොඩාක් සෙනග මට ඉන්නවා. ඒ නිසා පෞල්තුමා මොකද කරේ? එහෙන් යන්නේ නැතුව කොච්චර කාලයක් හිටියා කියනවද? අවුරුදු එකහමාරක් පෞල්තුමා කොරින්තියේ ඉඳගෙන කොරින්තියේ සභාව ගොඩ නැගුවා. ආමේන්. ඔන්න ඔය විදිහට තමයි පෞල්තුමා කොරින්තියේ සභාව ගොඩ නගනු ලබන්නේ. හොඳයි. දැන් අපි යමු කොරින්තියට. කොරින්තියට පෞල්තුමා හසුන්පත් කීයක් ලියනවාද? කොරින්තියට දෙකයි. ඇත්තටම කියනවා නම් අපි ගාව තියෙන්නේ දෙකයි. එකක් නැති වෙලා තියෙනවා. ඒක සඳහන් වෙනවා. ඒක ඒ පළවෙනි ඇත්තටම කොරින්තියට ලියන පළවෙනි හසුන්පත පෞල්තුමා ලියන්නේ එපීස සභාවේ ඉන්න ගමන්. ඒක නැති වුණා කියන එකට සාක්ෂි තියෙනවා. මොකද ක්‍රියා 19 කියනවා එපීස සභාවේ ඉඳගෙන පෞල්තුමා කොරින්තියට ලියනවා.
මේ පිස්සේදී ක්‍රියා 19 පවුල්තුමා සඳහන් කරන එපිසේ ඉඳගෙන පවුල්තුමා කොරින්ති සභාවට ලියුමක් ලියනවා. නමුත් ඒ සභා ඒක ලැබුණ බවක් සඳහන් වෙන්නේ නැහැ. මෙතන කොරින්ති පොතේ පවුල්තුමා කියනවා මම වෛශ්‍යාකම ගැන මෙහෙම මගේ පළවෙනි හසුන්පතේ ලිව්වා කියලා. නමුත් ඒක ගැන සඳහනක් හම්බෙන්නේ නැහැ. එතකොට අපිට හිතන්න වෙන්නේ ලියුම කොහේ හරි නැති වෙලා. ආමේන්. හොඳයි. ක්‍රියා 19 ඔයගොල්ලෝ පස්සේ ගෙදරදී කියව ගන්න. හොඳයි අපි පටන් ගමු එහෙනම්. 15 වෙනි පරිච්ඡේදය. දෙවියන් වහන්සේගේ කැමැත්තෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේරිතයෙක්ව සිටීමට කැඳවුම් ලැබුවා වූ පවුල් සහ අපේ සහෝදර වූ සොස්තෙනස් විසින් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ කෙරෙහි පිරිසිදු කරනු ලද්දා වූ ශුද්ධවන්තව සිටීමට කැඳවුම් ලද්දා වූ කොරින්තයේ තිබෙන දෙවියන් වහන්සේගේ සභාවටද ඔවුන්ගේත් අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් සියලු තැන්වල යාඥා කරන්නා වූ සියල්ලන්ටද ලියා එවන වගනම් අපගේ පිය වූ දෙවියන් වහන්සේගෙන්ද ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන්ද අනුග්‍රහයත් සමාදානයත් නුඹලාට වේවා. ආමෙන්. මොකද එතන කරන්නේ පවුල්තුමා ආචාර කරන ඕනෙම ලියුමක් කොහොමද කතා පටන් ගන්නෙ? ඕනෙම ලියුමක් පටන් ගන්නෙ මොකක්ද අර කියනනේ මොනවද? අර ඉස්සර ලියන්නේ ඔයගොල්ලෝ ලිව්වේ ඉස්සර කොහොමද ලිව්වේ? ඉස්සර දෙරේ අංකල්ට එහෙම ලියවල් ලියලා නැහැ. අංකල්ට එහෙම ලියවල් ලියලා නැහැ. පවන් රොඩ් මොකද්ද? පවන් සැලේ නේද? එහෙම දානවනේ. කුරුණෑගල සිට ලියමි. නැත්තම් බණ්ඩාරවෙල සිට ලියමි. ආමෙන් හලෙලූයා. එතකොට ඒක සාමාන්‍ය ලියන්නේ අපි ඉස්සෙල්ලම කියන්නේ අපි මෙයාට ලියන්න කියලා නේ. to ඊට පස්සේ අන්තිමට තමයි ලියන්නේ මේ කියන්නේ මෙයට ස්තුති මම සාලි ලියන්නේ. ආමෙන්. නේ ආදරණීය තෙරේසා වෙත ලියමි කියලා පටන් ගන්න නේ. ඊට පස්සේ අන්තිමට දාන්නේ නේ කවුද? මීට සාලි විසින් ලියයි නේ. එහෙම නේ. from to එක ඉස්සෙල්ලා දාන්නේ from එක පස්සේ දාන්නේ. නමුත් මේ ඉස්සර රෝම අධිරාජ්‍ය කාලයේදී මේක ලියන්නේ අනිත් පැත්තටයි. ලියන්නේ ඉස්සෙල්ලම කාටද? ඉස්සෙල්ලම ලියන්නේ from කියන එක. ඉස්සෙල්ලම කාගෙන්ද කියලා එක ලියලා අන්තිමට ඉවර කරන්නේ to එකෙන්. ඒ කියන්නේ අන්තිමට කාටද කියන එකෙන් තමයි ඉවර කරන්න යන්නේ. ඉතින් පවුල්තුමාව හඳුන්වා දෙනවා. දෙවියන් වහන්සේගේ කැමැත්තෙන් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේරිතයෙක්ව සිටීමට කැඳවුම් ලැබුවා වූ පවුල් විතරක් නෙමෙයි ලියන්නේ. පවුල් එක්ක ඉන්නවා තවත් සහෝදරයෙක්. කවුද? සොස්තෙනස් නේ. සොස්තෙනස් කියන සහෝදරයා පවුල් එක්ක එකතු වෙලා ලියන. මොකද පවුල්තුමා හුඟක් වෙලාවට පවුල්තුමා කියන දේ තව කෙනෙක් ලිව්වා. මොනවද? පවුල්තුමාම ලිව්වා නෙමෙයි. හුඟක් වෙලාවට පවුල්තුමා කියන දේ තවත් කෙනෙක් ලිව්වා. ඒතකොට දෙවියන් වහන්සේගේ කැමැත්තෙන්. කාගේ කැමැත්තෙන්ද? දෙවියන් වහන්සේගේ කැමැත්තෙන්. ආමෙන්. දෙවියන් වහන්සේගේ කැමැත්තෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේරිතයෙක්ව සිටීමට. දැන් මට කියන්න ප්‍රේරිතයෙක් කියන්නේ කවුද? යේසුස් වහන්සේ විසින් තෝරගෙන යේසුස් වහන්සේ විසින් පුහුණු කරපු නේද? යේසුස් වහන්සේ විසින් සේවයට පිටත් කරනු ලැබූ කෙනෙක් තමයි කවුද? ප්‍රේරිතයෙක් කියලා කියන්නේ. ආමෙන්. එතකොට ජේසුස් වහන්සේම විසින් අපි ඉගෙන ගත්ත ක්‍රියාපොතේදී අපි හුඟක් සැරයක් නේද අපි ගලාති පොත කරද්දී, එපේස පොත කරද්දී, අපි රෝම පොත කරද්දී අපි ඉගෙන ගත්තා පවුල්තුමාව ජේසුස් වහන්සේ තෝරගන්න හැටි. ඒ වගේම පවුල්තුමාව කොහොමද දින 3ක් තිස්සේ නේද? පවුල්තුමාව සූදානම් කරන හැටි, පුහුණු කරන හැටි, ඊට පස්සේ පවුල්තුමාව සේවයට පිටත් කරන හැටි අපි ඉගෙන ගත්තා. ඒ නිසා එතකොට දැන් ඔන්න ප්‍රේරිතේ ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේරිතෙක් මේ.
කියලා කැඳවුම් ලැබුව පවුස් අපේ සහෝදර සොස්තෙනෙස් විසින් ක්‍රිස්තුස් යේසුස් වහන්සේ කෙරෙහි පිරිසුදු කරන ලදුවා වූ ශුද්ධවන්තව සිටීමට කැඳවනු ලද්දා වූ කොරින්තියෙහි තිබෙන දෙවියන් වහන්සේගේ සභාවටද ඔවුන්ගේත් අපගේත් ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් සියලු තැන්වල යාඥා කරනෝ සියල්ලන්ටද ලියා එවන වගනම. කාටද ලියන්නේ? කාටද ලියන්නේ? සියලු තැන්වල යාඥා කරන කවුද? ක්‍රිස්තුස් වහන්සේ විසින් පිරිසුදු කරන ලද්දා වූ. ඒ කියන්නේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල පවිත්‍ර වුණා වූ, ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල කරුණාව ලැබපු, ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල සමාව ලැබපු. ඒ වගේම ශුද්ධවන්තව සිටින නැවත පව් නොකරන පිණිස කැඳවගත් කොරින්තියේ තිබෙන දෙවියන් වහන්සේගේ සභාවටත් නේ කොරින්තියේ සිටින දෙවියන් වහන්සේගේ සභාව හඳුන්වන්නේ කොහොමද? පිරිසුදු කරන ලැබුවා වූ, ශුද්ධව සිටීමට කැඳවනු ලැබුවා වූ. ආමෙන්. ඒ සෙනගට ඒ කොරින්තියේ සභාවට ලියන ගමන්ම ඔවුන්ගේ අපගේ ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් සියලු තැන්වල යාඥා කරන කොරින්තියේ සභාවට විතරක් නෙමෙයි නේ හැම තැනකම දෙවියන් යේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරන හැමෝටමයි මම මේ ලියන්නේ. එතකොට දැන් අපිට කියන්න බෑ මේක ඉගෙන ගන්නදී අයියෝ පාස්ටර්ට පිස්සුද දන්නේ මේ ඕමා සභාවට ලියපු එකක් නෙමෙයිනේ මේක කොරින්ති සභාවට නෑ. දැන් මෙතන පවුල්තුමා කියනවා කොරින්තියට විතරක් නෙමෙයි කොහාටද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරන සියල්ලන්ටත් ලියලා එවන වගනම් හැමෝටමයි ලියන්නේ. එනිසා ආචාර කරමින් ආශිර්වාද කරනවා කොහොමද අපගේ පිය වූ දෙවියන් වහන්සේගෙන්ද ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගෙන්ද අනුග්‍රහයත් සමාදානයත් නුඹලාට වේවා. ආමෙන්. පෞල්තුමා නිරන්තරයෙන් කරන ආශිර්වාදයක් තමයි නේද? අපි හුඟක් වෙලාවට කරන ආශිර්වාද මොනවද? අනේ සුවය නිදහස් වේවා, සඵල වේවා. නේ? අපි පස්සෙන් දුවන්නේ සුවය සඵලත්වයේ පැත්තෙන්ම තමයි. නමුත් පෞල්තුමා මොකද කියන්නේ? අනුග්‍රහය නුඹලාට වේවා. ඇයි අනුග්‍රහය නුඹලාට වේවා? ඇයි අනුග්‍රහය නුඹලාට වේවා? දෙවියන් වහන්සේ වෙතට යන්න තියෙන ඒ ක්‍රිස්තුස් වහන්සේ විසින් ඔබට අනුග්‍රහය දෙනු ලැබේවා. ආමෙන්. දෙවියන් වහන්සේ වෙතට අපිට යන්න බැරුව අපේ පෞකාරකම නිසා දෙවියන් වහන්සේගෙන් අපි යම් දුරක් ඈත් වෙලා ඉන්නවද? අපේ පෞකාරකම නිසා අපිට දෙවියන් වහන්සේ වෙතට යන්න බැරි වෙලා තිබෙනවද? ඒ පෞකාරකම ඒ දුර අපිට නැති කරගන්න අපිට අවශ්‍යයි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අනුග්‍රහය. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කුරුසියේ පූජාවේ අනුග්‍රහය අපට වේවා. ඒ වගේම සමාදානයත් වේවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේ ළඟට යන්නත් අපට පුළුවන්කම ලැබේවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේවල බලෙන්. ඒ වගේම සමාදානය ලැබේවා. කා සමග සමාදානයද? පියාණන් වහන්සේ සමග සමාදානය. ආමෙන්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ මැරුණේ අපිත් අපේ පියාණන් වහන්සේත් සමාදාන වන පිණිස. ආමෙන්. හලලූයා. අනවතත් අපි ස්වර්ග රාජ්‍යයට අපේ තාත්තා ඇතුල් කරගන්න පිණිස. ආමෙන්. එතකොට පෞල්තුමා නිරන්තරයෙන් ආචාර කළානේ. පෞල්තුමාට අපේ රෝගව සුව වෙනාට වැඩිය, පෞල්තුමා අපේ සියලු ප්‍රශ්න වලින් අපි නිදහස් වෙනාට වැඩිය, පෞල්තුමා අපේ සඵල වෙනාට වැඩිය අපිට සල්ලි නෙමෙයි, අපේ මිල බොදල් නෙමෙයි, අපේ වස්තුව නෙමෙයි. නමුත් පෞල්තුමාට අත්‍යවශ්‍ය මුනේ අපිව කොහොම හරි ස්වර්ගෙට තල්ලු කරන එක. ආමෙන්. ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුළ නුඹලාට දෙන ලද දෙවියන් වහන්සේගේ අනුග්‍රහය නිසා මම නුඹලා ගැන මාගේ දෙවියන් වහන්සේට නිතරම ස්තුති කරමි. අන්න අනුග්‍රහය. නැවතත් උන්වහන්සේ පෞල්තුමා කතා කරනවා ස්වාමීන් වහන්සේගේ අනුග්‍රහය ගැන. මොකක්ද අනුග්‍රහය කියන්නේ? නැවතත් අපිට අපේ ශක්තියෙන් පියාණන් වහන්සේ වෙතට යන්න බෑ. ආමෙන්. අපි කොයිතරම් දුප්පතුන්ට උදව් කරා කියලා, අපි කොයිතරම් මේ අපේ වස්තුව ධනය සභාවට දුන්නා කියලත්, සභාව ගොඩ නැගුවා කියලත් නේද? අපි මොන දේ අපි බිම පෙරලි යාඥා කරත්, අපි ඔළුව බිම ගහ යාඥා කරත් නේද? අපි දවස් 40 දවස් 50 නිරාහාරයෙන් හිටියත් අපිට ස්වාමින් වහන්සේ ගාවට යන්න බෑ. ආමෙන්. අපි යනවා නම් යන්නේ කවුරු කරන කොටගෙනද? ක්‍රිස්තුස් වහන්සේ
ගේ අනුග්‍රහය කරුණු කොටගෙන ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව ඒ කුරුසියේ පූජාව කරුණු කොටගෙනයි අපිට පියාණන් වහන්සේ වෙතට යෑමේ හැකියාව තිබෙන්නේ. ඒ නිසා මම මාගේ දෙවියන් වහන්සේට නිතරම ආමෙන් නිතරම මම ස්තුති කරමි. මක් නිසාද ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය නුඹලා තුළ ස්ථිර වූ ලෙසම නුඹලා සියලු කතාවෙහිද සියලු දැනගැන්මෙහිද උන්වහන්සේ තුළ පොහොසත් කරනු ලද්දහුය. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය නුඹලා තුළ ස්ථීර වූ ලෙසම. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය මොකක්ද? ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය මොකක්ද? මොකද ක්‍රියාපොතේ 1:8 කිව්වේ? නුඹලා වෙත ශුද්ධාත්මයන් වහන්සේගේ බලය පැමුණු කල නේ නුඹලා යෙරුසලමෙද සමාරියද යුදයද නේද මුළු ලෝක සීමාන්තර දක්වා මා ගැන සාක්ෂිකාරයෝ වන්නහුය. ආමෙන්. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය කියන්නේ මොකද්ද? ක්‍රිස්තුස් වහන්සේ ලෝකයට උන්වහන්සේ සාක්ෂියක් වුණේ කොහොමද? ලෝකයා ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය දැක්කේ කොහොමද? ඒ කියන්නේ මොකද්ද? ක්‍රිස්තුස් වහන්සේ මොකද්ද ලෝකයේ සෙනඟට ඔප්පු කරලා පෙන්නුවේ? කුරුසී පූජාව තුළින්. ආමෙන්. හලෙලූයා. නේ නිර්දෝෂී කෙනෙක් අප වෙනුවෙන් අපේ පාපය උදෙසා අපේ ශාපය උදෙසා කුරුසියේ මැරුණු බව උන්වහන්සේ ලෝකයට ප්‍රදර්ශනය කරා. ඒ වගේම උන්වහන්සේ මැරුණා. නමුත් දින 3කින් නැගිට්ටා. මරණය පාතාලය පරාජය කරපු නිසා මුළු ලෝකයම දැනගත්තා උන්වහන්සේ මැරුණත් නැවත නැගිට්ටා. ඒ කියන්නේ උන්වහන්සේමයි අපේ ජීවමාන දෙවියන් වහන්සේ. ඒ සාක්ෂිය නුඹලා තුළ ස්ථිර වූ ලෙසම ඒ සාක්ෂිය අප තුළ ස්ථිර කරගන්න අවශ්‍ය බව උන්වහන්සේක පෞල්තුමා කතා කරලා කියනවා නේ. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපි තුළ ස්ථිර වෙන්න අවශ්‍යයි. ආමෙන්. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපි තුළ ස්ථිර කරගන්නේ කොහොමද? නුඹලා සියලු කතාවෙහිද සියලු දැනගැන්මෙහිද උන්වහන්සේ තුළ පොහොසත් කරනු ලද්දහුය. ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය නුඹලා තුළ ස්ථීර වුණා වාගේම නුඹලා සියලු කතාවෙත් සියලු දැනගැනීමෙත් උන්වහන්සේ තුළ පොහොසත් කරන ලද්දහුය. ආමෙන්. උන්වහන්සේ තුළ පොහොසත් කරන ලද්දේ සියලු කතාවෙත් සියලු දැනගැනීමෙත්. හලෙලූයා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපේ ජීවිතේ සාක්ෂිය බවට පත් වෙලාද? ආමෙන්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපේ කතාවේ තියෙනවාද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපේ දැනගැන්මේ තියෙනවාද? ආමෙන්. අපේ කතාව පවා අපි කතා කරන හැම වචනයක්ම පවා බලවත් කරන්න උන්වහන්සේගේ සාක්ෂියයි. ආමෙන්. නැත්තම් අපි ඔහේ සභාවට ඇවිල්ලා යාඥා කරලා යනවද? නැත්තම් අපි නිතර ජේසුස් වහන්සේ ගැන කතා කරන කෙනෙක්ද? ආමෙන්. අපි යක්ෂයාට තරවටු කරන කෙනෙක්ද? ආමෙන්. අපි වචනයෙන් මොනවද කරන්නේ? අපි වචනයෙන් අනුන් ගැන කතා කරනවද? අපි වචනයෙන් තමන් ගැන කතා කරනවද? නැත්තම් අපි වචනයෙන් ජේසුස් වහන්සේ ගැන කතා කරනවද? ආමෙන්. අපි ජේසුස් වහන්සේට මහිමය දෙනවද? තමාට වචන වලින් මහිමය ගන්නවද? නැත්නම් අනුන්ට මහිමය දෙනවද? හලෙලූයා. ඒ වගේම දැන ගැනීම. මගේ දැන ගැනීම මොකද්ද? මට ප්‍රශ්නයක් එද්දී මට විපත්තියක් එද්දී මම දන්නේ මොකද්ද? මගේ දැනගන්න මොකද්ද? අයියෝ මේ ප්‍රශ්නේ මාව මරලා දායි කියලාද? මේ ප්‍රශ්න තුළ මම නන්නත්තර වෙයිද කියලාද? නැත්නම් මගේ ජේසුස් වහන්සේ මරණය පාතාලය පරාජය කළා නම් මම දන්නවා උන්වහන්සේ මාව ජීවත් කරවන්න යනවා, මාත් සමග සිට ගන්නවා, මම මේ ප්‍රශ්නය මම ජය ගන්න යනවා. ආමෙන්. හලෙලූයා. උන්වහන්සේගේ ජීවමානත උන්වහන්සේගේ සාක්ෂිය අප තුළ ස්ථීර වෙනවා කියන්නේ ඒ සාක්ෂිය අපේ කතාවෙත් තියෙන්න අවශ්‍යයි, අපේ දැනගැන්මෙත් තියෙන්න අවශ්‍යයි. ආමෙන්. නැත්තම් අපි ජේසුස් වහන්සේගේ සාක්ෂිය බයිබලයටවත් අපි ජේසුස් වහන්සේගේ සාක්ෂිය සභාවේ ඉන්න පැය දෙක තුනකටවත් නේද? අපි ජේසුස් වහන්සේගේ සාක්ෂිය අපි යාඥා කරන පැයකට හෝරාවකටවත් නෙමෙයි. නමුත් ජේසුස් වහන්සේගේ සාක්ෂිය අපේ ජීවිතේ වෙන්න අවශ්‍යයි. ආමෙන්. උන්වහන්සේ කසපහර ලැබුවා. උන්වහන්සේ යන පහර ලැබුවා. උන්වහන්සේට කටුන්න දැම්ම උන්වහන්සේ නින්දාපාස කරා. ඒතකොට මොන මිනිස්සයා මාව නින්දාපාස කරත් ජේසුස් වහන්සේ නින්දාපාස කරා කියලා උන්වහන්සේට මුකුත් උනාද?
නෑ උන්වහන්සේ ඒත් මරණින් නැගිට්ටා. ආමේන් හලෙලූයා. උන්වහන්සේට කසපාර ගැහුවා, උන්වහන්සේගේ ඇන පහර ගැහුවා. මට ඒ තරම් දෙයක් උන්නේ නෑ මට වේදනාව වුණාට. මගේ හදවතට විතරයි වේදනාවක් වුණේ. උන්වහන්සේට ඇන පහර ගාලත්, ඇලයට ඇනලත්, කකුල් වලට ඇන ගහලත්, කසපාර ගාලත් උන්වහන්සේ ඒත් මරණින් නැගිට්ටා. ඒ කියන්නේ මමත් මරණින් නැගිටිනවා. ආමේන්. ඒ තරම් විශ්වාසයක්, ඒ තරම් දැනගැන්මක් අපේ හදවත්වල තියෙන්න අවශ්‍යයි. මෙසේ නුඹලා කිසි දීමනාවකින් අඩු නොව අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එළිදරව් වීම බලා සිටින්නහුය. ආමේන්. නුඹලා කිසිම දීමනාවකින් අඩු නොවී හිතන්න එපා අපි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුලට ආව කියලා උන්වහන්සේගේ සාක්ෂිය දරාගත්තම අපිට අර කඩුවේ මේ කඩුවේ කියලා. ආමේන්. අපිට ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂිය අපිට ස්ථිර කරගන්න බැරුව අපිට බයක් තියෙනවාද අපිට සිනගෝගයේ ගිහිලියේ කියලා අපේ සභාවෙන් අපිව කොන් වෙයි. අපිට කනත්ත නැති වෙයි. නේ? අපිට ගොඩක් ප්‍රශ්න තියෙනවා. අපිව සමාජයෙන් කොන් වෙයි. අපිට සමෘද්ධිය දෙන්නේ නැති වෙයි. අපිට ගොවිසෙතවත් ඇදෙන්නේ නැති වෙයි. ආමේන්. හාමුදුරුවොත් ගහලා පන්නයි. ආමේන්. හලෙලූයා. නමුත් අපිට අරක නැති වෙයි, මේක නැති වෙයි, අපිට පිළිගැනීමක් නැති වෙයි, අපිට මේක නැති වෙයි කියලා අපි හිතනවාට වඩා උන්වහන්සේ කියන පෞල්තුමා කියන මොකද්ද? නුඹට දීමනාවලින් සියලු දීමනාවලින් කිසි දීමනාවකින් නුඹව අඩු කරන්න හැලු ස්වාමින් වහන්සේ. ඒ වගේම ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ එළිදරව් වීම බලා සිටිනය. කිසිම දීමනාවක් ගැන බලා සිටින, කිසිම දීමනාවක් මට නැති වුණානේ කියලා කනස්සල්ලෙන් පශ්චාත්තාපයෙන් ඉන්න කෙනෙක් විදිහට නෙමෙයි. නමුත් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත එන බවට. ආමේන්. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැවත අපිව ස්වර්ගයට ඔස්සවන පිණිස මේ දෙවනි පැමිණීමේදී උන්වහන්සේ ඔසවන්නේ යන බව, මරණින් පසු ජීවිතය ගැන, සදාකාල ජීවනය ගැන බලාපොරොත්තුෙන් ජේසුස් වහන්සේ එන්නකම් බලාපොරොත්තුෙන් ඇදහිල්ලෙන් ඉන්න සෙනගක් බවට අපි සිටින්න අවශ්‍ය බව පෞල්තුමා කතා කරනවා. අපගේ ස්වාමියෝ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දවසේදී නුඹලා දෝෂ රහිතව සිටින පිණිස උන්වහන්සේ අන්තිම දක්වා නුඹලා ස්ථීර කරනසේක. අපි කිසිම දෝෂයක් රහිතව සිටින පිණිස අපිව අන්තිමය දක්වා නුඹලා ස්ථීර කරනසේක. ස්ථිර කරනසේක මොකද ඒ කියන්නේ? ස්වකීය පුත්‍ර අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සහභාගීකමට නුඹලා කැඳවාගත් දෙවියන් වහන්සේ විශ්වාසව සිටිනසේක. කිසිම දෝෂයකින් තොරව. ඒ කියන්නේ මොනවද? අර තාක්ෂණික දෝෂ වගේව. මොනවද දෝෂයක් කියන්නේ? සියලු ආඥා පිළිපදිමින් උන්වහන්සේගේ විදිහට සුද්ධව සිටීම. කියන්නේ උන්වහන්සේව අපි අදහා ගත්තාම අපිට කියනනේ මිනිස්සු ඔය අදහා ගත්තේ දැන් ඔය හරි ගියාද? නේ? මිනිස්සු බලලාගෙන ඔය ගියේ පස්සේ සභාවල් ගාන ගියා, පාස්ටර්ලා කියලා සෙට් එකක් පිටිපස්සේ ගියා. දැන් ඔය හරි ගියාද? දැන් ඔක්කොම හරිද? දැන් ප්‍රශ්න ඔක්කොම ඉවරයිද? ආමේන්. මිනිස්සු මොකද කරන්නේ? මිනිස්සු දෝෂාරෝපණය කරනවා. ආමේන්. ඔගොල්ලෝ වැරදි පාරක ගිය මිනිස්සු එක එකව බලාගෙන ඉන්නේ අපිට වැරදෙනකම්. අපි දෝෂයක් හොයන්න. අපිට වැරදෙනකම් බලන් ඉන්නේ. අපිට මොකක් හරි දෙයක් අපි එදත් කතා කර අපි පීඩාවන්නේ ලෝකෙන් නුඹලාට පීඩා තිබේ. නමුත් ඒ පීඩාවන් කියනවා ස්වාමීන් වහන්සේ ජයගත්තාලු කියලා. ආමේන්. ඒතර මේ පීඩාවන් තුළදී ලෝකයා බලාගෙන ඉන්නේ අපේ ඇදහිල්ල වැටෙනකම්. අපි ඇදහිල්ලෙන් වැටෙනකම්. ටග්ගාලා දෝෂාරෝපණය කරන්න. ආමේන්. වෙන හොඳට කල්පනා කරලා බලන්න. පන්සල් යන කෙනෙක් පන්සලෙන් එළියට බෑ. ධම්මේ. කෝල් කරනවා. පන්සල් යන කෙනෙක් බුද්ධාගමේ කෙනෙක් පාරට බහැලා තමන්ගේ කාට හරි කුණු හරපෙන් බැන්න කියලා ඒක ලෝකයට ලොකු ප්‍රශ්නයක්ද? ප්‍රශ්නයි. නෑ ප්‍රශ්න කරන්නේ නෑ. හාමුදුරන්ට කියන්නේ නැද්ද? අයියෝ හාමුදුරනේ ඔයා දන්නවද? අර අයියේ පාරට බහැලා මෙහෙම කියපි නේද? ගිහින් කියනවද? නෑ. නමුත් ක්‍රිස්තියානි අපේ සභාවේ කෙනෙක්
හුඟක් වෙලාවට CG ස්වභාව කෙනෙක් මං හිතන්නේ. නිකන් හරි වචනයක් වැරදුනොත් අපේ අය බලාගෙන ඉන්නේ අන්න පාස්ටර් ඔයාගේ ස්වභාව එක්කනේ මෙහෙම කියලා මට රෙකෝඩින් ගෙව්වා. මෙහෙම කිව්වා මට කෝල් කරලා. ආමේන්. හලෙලූයා. මේ හැමෝගෙම ඇස් ඇරලා තියෙන අපි දිහාවටයි. ඇයි ඒ? දැන් හැමෝටම වැඩිපුර පේන්නේ අපි වයි. ඇයි අපි දැන් ආලෝකයේ හැසිරෙන නිසා. අපි දැන් ආලෝකයේ හැසිරෙන නිසා. ආමේන්. හලෙලූයා. ආලෝකයේ තියෙන තැන ආලෝකයේ යට ඉන්න කෙනාව තමයි වැඩිපුරම සෙනගට පේන්නේ යන්නේ. අන්ධකාරයේ ඉන්න කෙනාව කාටවත් පේන්නේ යන්නේ නැහැ. ඒ නිසා අන්ධකාරයේ ඉන්න කෙනා ඇඳුම් ගලවලා හිටියත් විලි ලැජ්ජ නැති වැඩ කර හිටියත් කාටවත් පේන්නේ යන්නේ නැහැ. නමුත් අපි ලයිට් එකක් යට ඉන්නනේ. ඒතර ආලෝකයේ ඉන්න කෙනා නිකන් හරි අත්කොට එකක් ඇන්දොත් නිකන් හරි මේ දනිස්සට උඩ චුට්ටක් දනිස්ස පේන එකක් ඇන්දත් හැමෝටම පේන්න ටක් ගාලා අපි තමයි. ආමේන්. හලෙලූයා. ඒ නිසා කිසිම දෝෂයක් රහිතව සිටින පිණිස උන්වහන්සේ අන්තිම දක්වාම නුඹලා ස්ථිර කරනසේක. එතකොට හොඳට මතක තියාගන්න කවුරු ඔබට දෝෂාරෝපණය කරත් කොයි විදිහට ඔබට දොස් කිව්වත් ස්වාමීන් වහන්සේ ඔබව උන්වහන්සේගේ ජීවනය තුළ ස්ථිර කොට හමාරයි. ආමේන්. අරයාගේ දෝෂාරෝපණයවත් මෙයාගේ බයිලා කීමවත් ඔබේ මාර්ගයට ඔබේ ජීවනයට කවමදාකවත් බාධාවක් වෙන්න යන්නේ නැහැ. උන්වහන්සේ ඔබව ස්ථිර කරලා ඉවරයි. ඔබ නෙමෙයි ස්ථිර වෙලා තියෙන්නේ. අපි කියන සභාවට වෙලා අපි ස්ථිර උනේ. නැත්තම් කියන පාස්ටර් තමයි මෙයා විස්තීර කරගත්තේ සභාවේ නැහැ. අපි විස්තීර කරන්නේ දෙවියන් වහන්සේමයි. අපි ස්ථිර කරන්නේ ජේසුස් වහන්සේමයි. ස්වකීය පුත්‍ර වූ අපගේ ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සහභාගීකමට නුඹලා කැඳවාගත් දෙවියන් වහන්සේ විශ්වාසව සිටිනසේක. ආමේන්. කවුද? ස්වකීය පුත්‍ර වූ. කාගේ පුත්‍ර වූ? පියාණන් වහන්සේගේ පුත්‍ර. දෙවියන් වහන්සේගේ පුත්‍ර වූ අපගේ ස්වාමියෝ. ඒ අපගේ ස්වාමියා කියන්නේ අපිට දැන් අයිති උන්වහන්සේටයි. ආමේන්. උන්වහන්සේ කුරුසේ පූජාවේදී අප වෙනුවෙන් මිලය ගෙවලා දැන් ඉවරයි. අද සිස්ටර් තෙරේසා කිව්වා වගේ ඇත්තටම අපිව දැන් තවත් අපිටවත් අයිති නැහැ. ආමේන්. ඒකයි උන්වහන්සේ ඔයාට අඬන්න දෙන්නෙත් නැත්තේ. හලෙලූයා. මොකද ඩොරින්වත් ඔයාට නෙමෙයි වැඩිපුර අයිති දෙවියන් වහන්සේටයි. ආමේන්. අපි ජේසුස් වහන්සේ තුල ගැලවීම ලැබුවට පස්සේ අපි වෛද්‍ය දෙවියන් වහන්සේට අපේ අම්මටවත් තාත්තටවත් කියන්න බෑ තවත් අපි වෛද්‍ය කියලා. ආමේන්. අපි වෛද්‍ය දැන් සම්පූර්ණයෙන්ම දෙවියන් වහන්සේ. නිසා අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සහභාගීකමට නුඹලා කැඳවාගත් දෙවියන් වහන්සේ විශ්වාසව සිටිනසේක. ආමේන්. අපි තමයි අවිශ්වාසව සිටින්නේ නේ. ආමේන්. අපි අද එනවා සභාවට හෙට එන්නේ නැති වෙයි. අපි අද යාඥා කරයි හෙට නැති වෙයි. ආමේන්. අද අපි කෙලින් ඉඳගනි හෙට කියයි ඇත්තට ඉතින් ඔය ජේසුස් වහන්සේ කියනවා එනවා කිව්වට ඕක ඇත්තද දන්නේ නැහැ. ඉතින් කවුරුත් දැක්කේ නැහැනේ තාම නේද. ඉතින් එහෙම දේවදූතෙක්වත් ඇවිල්ලා නිකන් නිවුස් රිපෝට් එකක් දුන්නේ නැහැනේ. එහෙම කියලා කියන වෙලාවල් තියෙන. ඉතින් අපි විශ්වාසයක් නැහැ. නමුත් උන්වහන්සේ විශ්වාසයි. උන්වහන්සේ අප ස්ථීර කරා. උන්වහන්සේ විශ්වාසවන්තව සිටිනවා අපව ඒ ස්වර්ගීය රාජ්‍ය වෙතට රැගෙන යන පිණිසත්. ඒ නිසා උන්වහන්සේම උන්වහන්සේගේ සහභාගීකමට, ඒ කියන්නේ සහභාගීකමට කියන්නේ මොකද්ද? උන්වහන්සේ මැරුණා. නමුත් නැවත මලුන්ගෙන් නැගිට්ටා. නැවත මලුන්ගෙන් නැගිටලා උන්වහන්සේ ස්වර්ගයට නැග්ගා. ඒ නිසා උන්වහන්සේගේ ඒ සහභාගීකමට ඒ ක්‍රිස්තුස් වහන්සේගේ සාක්ෂියටම උන්වහන්සේ අපිවත් එකතු කරගෙන දැන් හමාරයි. අපිත් මැරෙනවා නැවත මලුන්ගෙන් නැගිටිනවා. උන්වහන්සේම අපිව ස්වර්ගයට ඔසවා ගන්නවා. ආමේන්. ඒ සහභාගීකමට උන්වහන්සේ අපිව ඒ සහභාගීත්වයට උන්වහන්සේ විශ්වාසව සිටිනවා. ඒක විශ්වාසවන්ත සිටින උන්වහන්සේ ඒක කරනවාම බවට. හලෙලූයා. අපේ විශ්වාසය තුල අපිට රැඳෙන්න බැරි වුණත් අපි විශ්වාසය තියන්න පුළුවන් අපිට උන්වහන්සේ විශ්වාසවන්ත බවට. ආමේන්. හලෙලූයා. හොඳයි එහෙනම් අපි මේ ස්ථානයේ අපි නවත්තමු. ආමේන්. අද නැත්තම් ඕවර්ලෝඩ් වෙයි. හලෙලූයා. හොඳයි. ක්‍රියා 19 පස්සේ කියව ගන්න.
right? එතකොට ස්වාමීන් වහන්සේ තුල අපි යාඥා කරමින් අපි උන්වහන්සේට කියමු ස්වාමිනේ එදා ඔබ වහන්සේ කිව්වා ස්වාමිනේ කොරින්ති සභාවට විතරක් නෙමෙයි මම ලියන්නේ උන්වහන්සේගේ නාමයෙන් යාඥා කරන සියල්ලන්ටමයි කියලා ස්වාමිනේ. ඒ කියන්නේ ඔබ වහන්සේ මේ පොත මටත් අදාළ කොට ලියනවා ස්වාමිනේ. එනිසා ඔබ වහන්සේගේ සාක්ෂිය තව දුරටත් අප තුළ ස්ථීර කරගෙන මුළු සියලු කතාවෙන් අපේ වචන වලින් ඔබ වහන්සේගේ සාක්ෂිය ප්‍රකාශ වෙන්න විතරක් නෙමෙයි අපේ දැනගැන්මෙන් අපේ ක්‍රියාවෙන් පව ඔබ වහන්සේගේ සාක්ෂිය එළිදරව් කරමින් ඔබ වහන්සේ සාක්ෂිය දෙස විශ්වාසවන්තව ඒ සහභාගීකමට ඔබ වහන්සේ වාගේම අපිට මැරෙන්නටත් නැවත නැගිටින්නටත් ඒ වගේම ස්වාමීනි ස්වර්ගයට නගින්නටත් ඒ ස්වාමීන් වහන්සේ ඒ ආකාරයෙන්ම අපිටත් ඔබ වහන්සේට සලස්වා දෙන දෙවියන් වහන්සේ නිසා ඊට සලස්වා දීමේ ස්වාමීන් වහන්සේ දීමට විශ්වාසවන්තව අප සමග සිටින දෙවියන් වහන්සේ ඔබම නිසා ඔබට ස්තුති කරනවා ස්වාමිනී. කොයි විදියට මනුෂ්‍යයා ස්වාමීන් වහන්සේ දෝෂාරෝපණය කරත් ඔබ වහන්සේ අප සදාකාල ජීවනය තුළ ස්ථීර කොට හමාරයි ස්වාමිනී. ඔබ වහන්සේ අප ස්වර්ග රාජ්‍ය තුළ ස්ථීර කොට හමාරයි මගේ දෙවියන් වහන්සේ. ඔබ වහන්සේම ස්වාමීන් වහන්සේ අප කැඳවාගෙන ඔබ වහන්සේම අප තෝරාගෙන මෙතරම් දුරක් රැගෙන යමින් ස්වාමීන් වහන්සේ අන්තිමය දක්වාම ඔව් ස්වාමීන් වහන්සේ ස්වර්ගයේ දක්වාම ඔබ වහන්සේ අප විශ්වාසවන්තව සිටිමින් ඔබ වහන්සේගේම අනුග්‍රහය දෙමින් ඔබ වහන්සේගේ සමාදානය පියාණන් වහන්සේ තුළ තබමින් ස්වාමීන් වහන්සේ හලලූයා අප වහන්සේම අප ඉදිරියටත් ඉහළටත් රැගෙන යන උදවියන් වහන්සේ නිසා ස්තුති කරනවා. ජීවමාන ජේසුනේ මගේ දෙවියන් වහන්සේ අද දවසේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ අප වෙනුවෙන් ආරම්භ කළා වූ මේ විශ්වාසවන්තකමේ ගමන නිසා ස්තුති කරනවා. විශ්වාසයෙන් ඔබ වහන්සේ සමග ඇදහිල්ලෙන් මේ ගමන හෙට දිනේ ස්වාමීන් වහන්සේ රැගෙන යන්නට නිර්ආහාරයෙන් ඔබ වහන්සේගේ වචනය හදාරමින් ඔබ වහන්සේ තුළ මේ ගමන ආරම්භ කරන්නටත් මේ ගමන රැගෙන යන්නටත් ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ සියලු මාර්ග විවර කෙරේවා සියලු දොරටු විවර කෙරේවා ඔබ වහන්සේම අපව ආශිර්වාද කෙරේවා. මෙන්න ස්වාමීන් අපේ මුළුමනින්ම ඔබ වහන්සේගේ සුදු දෑතට බාර වෙනවා. ඔබ වහන්සේගේ සුදු ලේවලට කැප වෙනවා. නාසර් යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ විශ්වාසවන්තකම අපටත් ආරක්ෂා කරන්නටත් ඔබ වහන්සේ අද දවසේ ඔබ වහන්සේම ශුද්ධාත්මයන් වහන්සේ කරුණ කොටගෙන අපට වරම් දෙනසේක්වා. නාසර් යේසුස් වහන්සේගේ නාමයෙන් හාලලූයා ස්වාමීනි. ඔබට ස්තුති වේවා ප්‍රශංසා වේවා ඔබට මහිම වේවා හාලලූයා. මගේ ජීවමාන ස්වාමීන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි. තවත් නිරාහාර දවසක් අවසන් කරන්ට වහන්සේගේ අභිමුඛයේ ස්වාමීන් වහන්සේට වහන්සේ අපට දුන්න කරුණාව නිසා මෙන්න ස්වාමීනි අපි හැම කෙනෙක්ම ඔබ වහන්සේගේ ලේවලට යටත් වෙනවා. ඔබ වහන්සේගේ සුදු ලේවලට බාර වෙනවා. තව දුරටත් ඔබ වහන්සේ පවසවාගෙන දරාගෙන ඔබ වහන්සේගේ කරුණාව තුළ ඔබ ඉදිරියට ඉහළටත් රැගෙන යන සේක්වයි කියලා යාඥා කරනවා ස්වාමීනි. ඔබ වහන්සේ සියලු මාර්ග විවර කෙරේවා. මේ නිරාහාරයේ කරුණ කොටගෙන මගේ දෙවියන් වහන්සේ අපේ ජීවිත අලුත් කරමින් නැවුම් කරමින් ඔබ වහන්සේ තුළ බලවත් ආත්මික ස්වාමීන් වහන්සේ විපර්යාසයකට ඔබ වහන්සේ අපේ ආත්මික ජීවිත පමුණුන සේක්වයි කියලා යාඥා කරනවා. මුළුමනින්ම ඔබ වහන්සේට බාර වෙනවා. අප මුළුමනින්ම ඔබ වහන්සේට කැප වෙනවා. මේ මුළු පූජාව කරන කොටගෙන ඔබ වහන්සේගේ ස්වර්ගයේ විවර කොට ඔව් ස්වාමීන් වහන්සේ සියලු සතුරාගේ සියලු නපුරාගේ බලය ස්වාමීන් වහන්සේ ශාපකට බැඳ තහනම් කොට ඔබ වහන්සේගේ ස්වර්ගීයකම ආශිර්වාදය එසුවේ සමාදානයේ සඵලත්වයේ ජය ධර්මිෂ්ඨකමේ ඩේරත්වය අභිමුඛත්වයන මුළුම ස්වර්ගීය ආශිර්වාදය අපි එකිනෙකා තුළ නිදහස් කරමින් ඔබ වහන්සේම ආශිර්වාද කෙරේවා අපට කරුණා කෙරේවා ඔබ වහන්සේම අපේ ජීවිත තුළත් අපේ හදවත් තුළත් අපේ ආත්ම තුළත් රාජ්‍යකම් කෙරේවා ඔබ වහන්සේම අපේ නිවෙස් තුළ රාජ්‍යකම් කෙරේවා අපේ සභාව තුළ රාජ්‍යකම් කෙරේවා මේ ඕමාන් දේශයේත් ඔබ වහන්සේගේ සිංහාසනාරූඪව සිටමින් ඕමාන් දේශය කෙරෙහිද රාජ්‍යකම් කරනු ලැබේවා. නාසර් යේසුස් වහන්සේගේ නාමයෙන් මුළුමනින්ම ඔබ වහන්සේට ස්තුති කරනවා. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා මහිම වේවා හාලලූයා ස්වාමීනි. ඔබට ස්තුති වේවා මගේ දෙවියන් වහන්සේට ප්‍රශංසාම වේවා ප්‍රශංසාම වේවා ප්‍රශංසාම වේවා ආමේන්.